අයිබෝවන් සමාන්තර ශ්‍රේණියක් කියන්නේ නැත්නම් සමාන්තර ශ්‍රේණියක් කියන්නේ මොකක්ද? අපි බලමු. ඔයාලා මීට කලින් සංඛ්‍යා අනුක්‍රම නැත්නම් සංඛ්‍යා රටා ගැන ඉගෙනගෙන තියෙනවා. ඉතින් සමාන්තර ශ්‍රේණි වල තියෙන්නේ මේ වගේ සංඛ්‍යා අනුක්‍රමම තමයි. හැබැයි සාමාන්‍ය සංඛ්‍යා අනුක්‍රම වලට වැඩිය පොඩි වෙනසක් තියෙනවා සාමාන්‍ය සමාන්තර ශ්‍රේණියක. අපි මේ මෙතන පැහැදිලි කරලා තියෙනවා අනුයාත පද අතර අන්තරය සමාන වූ සංඛ්‍යා අනුක්‍රමයක් සමාන්තර ශ්‍රේණියක් කියලා කියනවා. ඒතර අපි මේ පළවෙනි උදාහරණය බලමු. ඔයගලන්ට පේනවා ඇති 2 5 8 11 කියලා පද හතරක් තියෙනවා. මේ පළවෙනි පද දෙක අතර වෙනස ඔයගලන්ට පේනවා ඇති 3යි. මේ ඊගාව පද දෙක අතර වෙනසත් 5යි 8යි අතරත් 3යි. ඊගාව පද අතර වෙනසත් 3යි. එතකොට මේ විදියට හැම පද දෙකක් අතරම වෙනස නැත්නම් අන්තරය සමාන වෙනවා නම් අපි අන්නේ වගේ සංඛ්‍යා අනුක්‍රම වලට කියනවා සමාන්තර ශ්‍රේණියක් කියලා. නම් මේක සමාන්තර ශ්‍රේණියක් වෙනවා. අපි බලමු තව එකක්. මෙතන තියෙනවා 1 4 9 16 කියලා ඔයගොල්ලෝ කවුරුත් දන්න සංඛ්‍යා අනුක්‍රමයක්. මේ තමයි සමචතුරස්‍ර සංඛ්‍යා නැත්නම් වර්ග සංඛ්‍යා. අපි මේකේ පද අතර වෙනස බැලුවොත් මේ පළවෙනි පද දෙක අතර වෙනස 3යි. ඊගා පද දෙක අතර වෙනස 5යි. ඊගා පද දෙක අතර වෙනස 7යි. එතකොට පද අතර එක ළඟ තියෙන නැත්නම් අනුයාත පද අතර වෙනස සමාන නැහැ. වෙනස වෙනස්. එහෙනම් මේ සංඛ්‍යා අනුක්‍රමය සමාන්තර ශ්‍රේණියක් වෙන්නේ නැහැ. ඔන්න ඔය විදිහට ඔයගලන්ට පුළුවන් මොකක් හරි සංඛ්‍යා අනුක්‍රමයක් සමාන්තර ශ්‍රේණියක් වෙනවද නැද්ද කියලා අඳුරගන්න. ආයෙත් වීඩියෝ එකකින් හම්බෙන්න. ගිහින් එන්න හැමෝටම අයිබෝවන්.